මොකක්ද කියලා අහනවා. Hi, welcome back to my YouTube channel. මම ඉරේෂා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම ඔයාව සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. අද බ්ලොග් එක ඇවිල්ලා මගේ දවසක් ගත වුණු විදිහ. ඔයාලා බ්ලොග් එක බලන අතරතුරේ මං ඔයාලට පොඩි දෙයක් කියන්නම්. මේ ලෝකේ ඉන්න හැම මනුස්සයෙක්ටම තමන්ට ඉන්න තමන් විතරයි කියන හැඟීම දැනෙන්න හොඳ නැහැ. මොකද ඒකේ වේදනාව දන්නේ ඒ හැඟීම දැනෙන කෙනා විතරයිනේ. ඒ වගේ අවස්ථාවක ඒ තනි පුද්ගලයා ගොඩක් අසරණ වෙනවා. මට ඔයාලට කියන්න තියෙන්නේ එහෙම වෙන්න එපා. තමන් කොහොම හරි තමන්ගේ උත්සාහයෙන් තමන් නැගිටින්න කියලා. එහෙනම් මම හිතනවා ඔයාලා මගේ ව්ලොග් එකට කැමති ඇති කියලා. මෙච්චර වෙලා මාව බලන් හිටියටයි මාව අහන් හිටියටයි ගොඩාක් ස්තුතියි. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. බායි මගේ යාළුවනේ. බුදු සරණයි ඔයාලට.